ආයුබෝවන්, මොනරුංගල ඉන්නේ. පත්තිනි මෑණියන්ගේ අඩවියේ පත්තිනි මෑණියන්ගේ පිහිට ආශිර්වාදය තියෙන තැනක ඉන්නේ. ලොකු කතන්දරයක් තියෙනවා. මිලා ට්‍රැවල් Facebook එක ෆලෝ කරලා තියාගන්න. YouTube එකෙත් මිලා ට්‍රැවල් ශ්‍රී ලංකා කියලා සර්ච් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොකද මේ මොනරුංගලට අපි ආව ට්‍රැවල් වීඩියෝ එකක් කරන්න. මෙතන තියෙනවා නොමියෙන මැරෙන්නේ නැති වී ගහක්, ගොයන් ගහක් තියෙනවා. ඒ කතාන්දරය මොකක්ද කියලා බලන්න නම් අනිවාර්යයෙන්ම මිලා ට්‍රැවල් ශ්‍රී ලංකා කියන YouTube channel එකට සබ්ස්ක්‍රයිබ් වෙලා ටච් එකේ ඉන්න. ඉක්මනින් දෙනවා. හරිම ලස්සන තැනක්. මොන වගේද තැන සහ මොකක්ද මෙතන තියෙන විශේෂත්වය කතාන්දරය කියන එක අපි වසන්ත අයත් එක්ක කතා කරලා අපි වීඩියෝ එකක් ඉක්මනින් දෙනවා. කොහොම තත්ත්වය? තැන ඔයා ඉතින් මෙහෙ කෙනානේ. මෙයා තමා මූලික වෙන්නේ සහ වසන්ත අයියව අපි සම්බන්ධ කරගත්තා මෙතන තියෙන කතන්දරය දැනගන්න. ශාන් මල්ලි අපි දිනුවයි මිලා ප්‍රොඩක්ෂන් එකේ සෙට් එකේ අපි තුන්දෙනා තමා මෙතනට ආවේ. එහෙනම් ජය වේවා. සබ්ස්ක්‍රයිබ් කරලා ෆලෝ කරලා තියාගන්න. මොනරුංගලේ නොමැකෙන, මැරෙන්නේ නැති, මැරුණත් එකක් හටගන්න ගොයන් ගහක් ගැන කතාන්දරයක් තියෙනවා. මොකක්ද මේ කියන එක බලමු ඉක්මනින්. ජය වේවා.